අයිබෝන් කියලා පිළිගන්නවා මේ එකතු වෙලා ඉන්නේ ගයංග ටෙක් YouTube channel එකේ ගේන අලුත්ම අලුත් වීඩියෝ එකක්. මම අද ඔයගොල්ලන්ට ගෙනාවේ AI use කරලා අපිට හොර short videos හදලා YouTube එකට upload කරලා monthly ලොකු salary එකකට යන්න පුළුවන් විදිහට channel එකක් කොහොමද අපි පටන් ගන්න කියලා. ඔයගොල්ලන්ට තාම මාව subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එක call කරන් යන්න මම දාන අලුත්ම AI videos ගන්න notification මාර්ගයෙන් එනවා. එහෙනම් අද අපි යන් වීඩියෝ එකට. හරි ඔයගොල්ලෝ ඉස්සෙල්ලම කරන්න ඕන ඔයගොල්ලෝගේ YouTube channel එක ඔයගොල්ලෝ ඉස්සෙල්ලම create කරගන්න ඕන. ඔයගොල්ලෝ ගොඩක් මම හිතනවා ඔයගොල්ලෝ YouTube channel create කරලා ඇති කියලා සමහර විට නැති වුණා. ඔයගොල්ලෝ YouTube එකේ search කරලා ඔයාලට බලා ගන්න පුළුවන් YouTube channel කොහොමද create කරවන්නේ කියලා. නැත්නම් මම ඔයගොල්ලන්ට comment section එකේ දාන්න මම ඒක ගැන වීඩියෝ එකක් කරන්න. එනවා ඔයගොල්ලෝ ඉස්සෙල්ලම කරන්න තියෙන්නේ ඔයගොල්ලෝ YouTube channel එකක් නිර්මාණය කළා ඔයගොල්ලෝ Canva site එකට යන්න. ඔයගොල්ලන්ට Canva site එකෙන් ඔයගොල්ලන්ට පුළුවන් logo ඊට පස්සේ YouTube channel එකට දාන banner එක වගේ දේවල් ඔයගොල්ලන්ට හදාගන්න. මම එතනට Canva site එකට යන්න පුළුවන්. ඔයගොල්ලෝ Canva site එකේ pro version එක free ගන්න පුළුවන්. ඒකත් ඔයගොල්ලෝ YouTube එකෙන් බලා ගන්න පුළුවන්. නැත්නම් මට comment section එකෙන් දාන්න මම මේක ගැන වීඩියෝ එකක් කරන්න. ඉතින් අපිට ඉස්සෙල්ලම අපිට ඒ horror film එක short මේ වීඩියෝ එක හදාගන්න අපිට script එකක් ඕන වෙනවා. අපිට script එක ලියා ගන්න පුළුවන් ChatGPT ගේ උදව්වෙන්. එහෙනම් අපි යන් ChatGPT ගේ පැත්තට ඔයගොල්ලෝ යාගේ හිතේ තියෙන විදියට පොඩි විස්තරයක් සඳහන් කරලා මම මෙතන හදාගත්තේ වචන 1000කට තමයි ස්ටෝරි එක හදන්නේ මම. ඉතින් මෙන්න මේ විදියට මෙන්න මේ විදියට දුන්නා. එයා මට ස්ක්‍රිප්ට් එකක් හදලා YouTube මෙන්න මේ විදියට කතාව මට ලියලා දුන්නා. ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ වගේ ලියා ගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මේකට voice debugging කරන්න. ඔයගොල්ලෝ හිතනවාද ඔයගොල්ලන්ටද ඒක කරන්න තියෙන්නේ? නෑ. ඔයගොල්ලන්ට ඒකට කරන්න පුළුවන්. ඔයගොල්ලෝ යන්න ඉක්මන් ඊට පස්සේ 11 labs කියන වෙබ්සයිට් එකට මම මෙතනින් මෙහෙම 11 labs කියන වෙබ්සයිට් එකට යනවා. අපි බලමු මොන වගේද කියලා. මෙන්න මේ වගේ තමයි 11 labs කියන වෙබ්සයිට් එකට ආවහම ඔයගොල්ලෝ එන පළවෙනි link එක ක්ලික් කරාම මෙන්න මේ වගේ site එකකට තමයි ඔයගොල්ලෝ එන්නේ. ඔයගොල්ලෝ ඊට පස්සේ ඔයගොල්ලෝ මේ site එක register වෙන්න වෙනවා. ඔයගොල්ලන්ට මේ site එක register වෙන්න මෙතන උඩ තියෙන ක්ලික් කරලා ඔයගොල්ලෝ මෙතන register වෙන්න පුළුවන්. දැන් මම මෙතන register වෙලා ඉන්නේ. දැන් මට කරන්න තියෙන්නේ මෙතනට මගේ script එක දෙන්න. ඉතින් ඔයගොල්ලන්ට මෙතන පුළුවන් speech to speech කරන්න. ඊට පස්සේ test ස්පීඩ් කරන්න. මට දැන් ඕන ටෙස්ට් එකක් ස්පීඩ් කරන්න. මම ඉතින් ටෙස්ට් එකක් ස්පීඩ් කරන්න මෙතනට දාලා තියෙනවා. ඊට පස්සේ මෙතන setting එකේ ඔයගොල්ලන්ට voice එකක් දාන්න පුළුවන්. මෙතනට මම ඔයගොල්ලන්ට කැමති voice එකක් දාන්න පුළුවන්. මම මෙතනට voice එකක් select කරගත්තා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන setting එහෙම තියෙනවා. ඔයගොල්ලන්ට එහාට මෙහාට කරලා ඔයගොල්ලන්ට මේක හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලටම ChatGPT ගෙන් ලියාගත්ත script එක මේකට දාන්න ගන්න ඕන. ඉතින් ඒකට මම මෙතනට මේකේ එක සැරේට දාන්න පුළුවන් වචන 1000යි 3000යි. ඉතින් මම මේක කොටස් කිහිපයකට කඩාගෙන මම ඉක්මනට මේක මගේ channel එකට මේ 11 labs කියන වෙබ්සයිට් එකට මම දාගන්නවා. බලමු අපිට කොහොම වගේ output එකක් ගන්න පුළුවන් වේද කියලා. මම මෙතනට මෙහෙම දැම්මා. දැන් generate කියන තැන ක්ලික් කරා. හරි guys මට ඒ voice එක පළවෙනි voice එක මට හදලා ඉවරයි. ඊට පස්සේ මට මෙතනින් පැත්තේ තියෙන පල්ලෙහෙන් site එකෙන් download කියන icon එකක් එතන මම download කරගන්න මගේ download වෙනවා. ඊට පස්සේ මම ඉතුරු ටිකත් ඔහොමම copy කරගෙන දාගෙන යනවා.
වොයිස් ඕවර් එකත් දැන් අපි හරි ස්ක්‍රිප්ට් එකත් හරි අපි දැන් මේකට දාන ඉමේජ් එකක් හදාගන්න ඕන. අපි ඒකට අපි යන්න ඕන කෙලින්ම මොකටද ලියනාඩෝ AI එකට. ඔයගොල්ලෝ ලියනාඩෝ AI එකට ගිහිල්ලා මෙතන ඔයගොල්ලෝ සර්ච් කරන්න ලියනාඩෝ AI කියලා. ඔයගොල්ලන්ට ඊට පස්සේ රෙජිස්ටර් වෙන්න විතරයි තියෙන්නේ. මෙන්න මේ වීඩියෝ ලෝඩින් ස්ක්‍රීන් එකත් එක්ක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ සයිට් එක. මං ඒක ගැන රිව් එකක් කරලා තියෙන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මම කමෙන්ට් සෙක්ෂන් එකෙන් හරි ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ හරි මම දාලා තියෙනවා මේක ප්‍රොම්ප්ට් එකක්. ඔයගොල්ලෝ ඒ ප්‍රොම්ප්ට් එකෙන් උනත් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ඊට පස්සේ මම හදාගත්ත ප්‍රොම්ප්ට් එකක් මම ඉතින් මේ ප්‍රොම්ප්ට් එක මෙතනට පේස්ට් කරලා ඊට පස්සේ මට කරන්න තියෙන්නේ මේකට මට ඕන මෙතන ඉමේජ් නම්බර් කියන තැනට මම හතරක් දාගන්නවා. හතරක් දාගෙන ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මොකක්ද දන්නවද? ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙතන ඔයගොල්ලෝගේ සයිස් එක මම මෙතන 16:9 කියන සයිස් එක දීලා මෙතන ජෙනරේට් කියන තැන ක්ලික් කරන බලමු අපේ කොහොමද අවුට්පුට් එකක් එයිද කියලා. wow අයි සුපිරිම අවුට්පුට් එකක් මට බලා ගන්න පුළුවන් වෙනවා මේ පැත්තෙන්. දැන් මම මේක ඩවුන්ලෝඩ් කරගන්නවා. බලමු අපි ඩවුන්ලෝඩ් කරගන්න. මෙතන ඩවුන්ලෝඩ් ඉමේජ් ගිහිල්ලා මෙතන ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් හරි ලේසියෙන්ම. මම මෙතන දැන් ඩවුන්ලෝඩ් කරලා දැන් මම මේ වීඩියෝ එක හදා ගන්නවා. දැන් ඔයගොල්ලෝ හදාගන්න ලොකු එඩිටර්ස් ඕනේ. ඔයගොල්ලෝ පුළුවන් CapCut කියන app එකෙන් මොබයිල් එකෙන් උනා පුළුවන් මේක කරන්න. CapCut කියන app එක ඩවුන්ලෝඩ් කරලා Play Store එකට ගිහිල්ලා ඔයගොල්ලන්ට ඒකනුත් එඩිට් කරගන්න පුළුවන්. නැත්නම් ඔයාට PC එකක් හෝ ලැප් එකක් හරි තියෙනවා. ඔය ලැප් එකට ගිහිල්ලා ලැප් එකෙන් පුළුවන් ඔයගොල්ලෝ CapCut කියන app එක ඩවුන්ලෝඩ් කරගන්න. ඒක කරන්න තියෙන්නේ දැන් ඩවුන්ලෝඩ් කරපු CapCut app එක ඕපන් කරගන්න ඕන. ඊජිසෙල්ලා දැන් මාරවේ. දැන් අපිට මේකට හොඳ මියුසික් ට්‍රැක් එකක් ඕන. අපි ඉස්සෙල්ලා මියුසික් ට්‍රැක් එකක් ගන්න. ඔයගොල්ලෝ YouTube ස්ටුඩියෝ එකට ගිහිල්ලා ඔයගොල්ලන්ට ඒකෙන් අපිට ගන්න පුළුවන් YouTube කොපිරයිට් නැති මියුසික් අපිට ඒකෙන් ගන්න පුළුවන් බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එක. අපි ගමු බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එක. හරි guys, ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන YouTube එකට ඔයගොල්ලෝගේ YouTube channel එකේ ස්ටුඩියෝ එකට ඇවිල්ලා මෙතන audio library කියන තැන ක්ලික් කරන්න. ඔයගොල්ලෝ එතන ක්ලික් කර ගමන් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙතනින් අපිට දැන් ඕන හොරර් කැටගරි එකට අයත් වෙන මොකක් හරි ට්‍රැක් එකක් ගන්න. මම මෙතනින් හොරර් කියලා සර්ච් කරගෙන බලමු අපි ට්‍රැක් එකක් ගන්න පුළුවන් නේද කියලා. මම හිතන්නේ මට ආවා. බලමු. මට මේ ට්‍රැක් එක හොඳයි කියලා හිතෙන නිසා මම මේ ට්‍රැක් එක මෙතන ඩවුන්ලෝඩ් කරගන්නවා. डाउनलोड कर लेते हैं මගේ CapCut app එක ඕපන් කරගෙන ඉවරයි. මම මෙතනට දැන් මගේ CapCut එකේ මං හදාගත්ත ට්‍රැක් ටිකක් දාගත්තා, ෆොටෝ ටිකක් දාගත්තා. අපි බලමු දැන් මේක කොහොමද අපි හදාගන්නේ කියලා. මම මේක ගානට ගලප ගන්නවා. බලමු මගේ ගන්න පුළුවන් වේද කියලා.
As the clock struck midnight, I found myself alone on a desolate stretch. My car's headlights cut through the night like feeble beacons. හරි ගයිස් ඔයගොල්ලෝ ඊට පස්සේ කරන්න තියෙන්නේ මෙතන ටෙස්ට් කියන තැන ක්ලික් කරන්න. ටෙස්ට් කියන තැන ක්ලික් කරලා මෙතන තියෙන ඔටෝ කැප්ෂන් කියලා ඔයගොල්ලන්ට මෙතන දීලා ඉංග්‍රීසි කියලා මෙතන ක්‍රියේට් දෙන්න බලන්න. මේ විදිහට මට කැප්ෂන් ටික හදලා දුන්නා මේ. දැන් මට කරන් තියන්නේ මේක පොඩ්ඩක් ඇඩ්ජස්ට් කරලා ගන්න තමයි. එහෙනම් මම මේක ඇඩ්ජස්ට් කරලා ගන්න තමයි දැන් යන්නේ. කොහොමද කියලා අපි බලමු දැන් මේක ඇඩ්ජස්ට් කරන්නේ. මම මේ සේරම එක සැරේට සිලෙක්ට් කරගන්න නැත්නම් මටත් එපා වෙනවා ඔයගොල්ලන්ටත් එපා. මම මේක පොඩ්ඩක් ඇඩ්ජස්ට් කරලා බලමු. කාර්යයන්නෙත් නැත. මේක කහ පාට වගේ දාන්න. හිතන විදිහට ඒක හරියයි. ඒකසු දැන් මම මෙතන කැප්ෂන් ටිකක් හදාගත්තා. සේරම හදාගත්තා. දැන් මට තියෙන්නේ මේක එක්ස්පෝර්ට් කරන්න. දැන් මම මේක එක්ස්පෝර්ට් කරගන්නවා. දැන් මම මෙතන උඩ තියෙන එක්ස්පෝර්ට් කියන තැන ක්ලික් කරලා මම මේක එක්ස්පෝර්ට් කරගන්නයි හදන්නේ. දැන් මම මෙතන රෙසලූෂන් ටික සෙට් කරලා මම මේක එක්ස්පෝර්ට් කරගන්නවා. මගේ මේක ස්පොට් එක ඉවරයි. දැන් මම බලන්න යන්නේ මගේ අවුට්පුට් එක මොන වගේද කියලා. මෙන්න මේ විදිය තමයි මගේ අවුට්පුට් එක මට බලා ගන්න පුළුවන් උනේ. එහෙනම් අද ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක වැදගත් වුණා නම් ෂෙයා කරලා, කමෙන්ට් කරලා, ලයික් කරලා මට හෙල්ප් එකක් දෙන්න. එහෙනම් මාව තාමත් සබ්ස්ක්‍රයිබ් කරන්න නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකට ඕල් කරන් යම් මන් දාන අලුත්ම වීඩියෝ අඩ් නොටිෆිකේෂන් මාර්ගෙන් ගෙන්න ගන්න. එහෙනම් මම අදට වීඩියෝ එක නවත්තනවා. ඔයාලා සුබ දවසක්. As the clock struck midnight, I found myself alone on a desolate stretch.
car's headlights cut through the night like feeble beacons, barely illuminating the asphalt beneath. The radio crackled with static, adding to the uneasy atmosphere that clung to the air. I fumbled with the dial, desperately searching for a station that would break the oppressive silence. That's when I heard it, the distant howl